ඉතින් මගේ යාළුවෝ කොමලා බලන් ඉන්න ඇති මෙච්චර වෙලා මොකද්ද කරේ කියලා පැහැදිලි කිරීමක් නැතුව මම කරගෙන යනවා. ඉතින් මම පොඩි පැහැදිලි කිරීමක් කරලා දෙන්නම් දැනට මේ ආපු ලෙන්ත් කරපු ටික ගැන. ඉතින් හරියට මේ ස්ට්‍රේනේට කොන්ක්‍රීට් එක දාගත්තා. මේ කොන්ක්‍රීට් කට් ඇන්ඩ් පොලිෂ් මැෂින් එකෙන් 30 ගේජ් නම්බර් 30 60 ඒ දෙකෙන්ම දාලා
කපා ගත්තා ගල් මතුවේකම්. ඊට පස්සේ පණේ පොලිෂින් පෑඩ් එක දාලා වෝටර් කට් එකක් ගහගත්තා ග්‍රයින්ඩින් වීල් පාරවල් නැකෙන්න. ඊට පස්සේ රීෆිලින් කරගත්තා. අර චුටි චුටි කුස්තුර තියෙන තැන් බලලා ග්ලව්ස් එකක් දාගෙන රීෆිලින් කරේම ඒක. ඊට පස්සේ ඔක වේලෙන් ඇරලා දවසක් තව වෝටර් කට් එකක් ගහගත්තා 200 පෑඩ්ස් දාලා. ඊට පස්සේ ඒක වේලෙන් ඇරලා densifier chemical එක මම roller එකෙන් apply කරේ ආන්න එක ගහගත්තා. විශේෂයෙන් කියන්න ඕන densifier සීල එහෙම අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් මට කෝල් එකක් දෙන්න මෙසේජ් එකක් දාන්න WhatsApp වලට ඒක ගත්ත හැකි මගෙන් courier service එකේ වන්න පුළුවන් original densifier සීල ඒ pads ඒ cup wheels diamond මේකට දාන ලොකු grinding wheels ඒ දේවල් අවශ්‍ය නම් කියන්න. ඊට පස්සේ 400 800 1000 2000 3000 polishing pads දාලා densifier එක ගෑවට පස්සේ පැය 12කට පස්සේ අන්න අර pad set එකකින් polish කරගෙන දැන් මේ තත්ත්වයට අරන් ආවිලා තියෙනවා. ඊට පස්සේ දැන් පොඩි වැඩයි තියෙන්නේ දැන් ඊට පස්සේ කරන්නේ. සීලර් එක ගාලා පැය 12ක් පැය 6ක් විතර හොඳට තියලා හොඳට හිරු රශ්මිය තියෙන දවසක් නම් පැය 6ක් තිබුණත් ඇති. සාමාන්‍යයෙන් හැන්දෑව වරුවක වගේ ගෑවොත් එහෙම පහුවෙන්ද උදේ වෙනකන් තියන්න ඕන. ඉතින් ඒත් ක්ලයිමේට් එක සීතල වගේ නම් හරියට වේලෙනවා හොඳයි. එතකොට අර බෆින් පෑඩ් එකේ ඇලෙනවා. ඔයාලට කරනකොට මේක ප්‍රැක්ටිකලි කරනකොට ඔයාලට පැහැදිලිව තේරෙයි මම මේ මොකද කියන්නේ කියලා. ඉතින් ගොඩක් කටි කියන පැය 24ක් තියන්න එම් කියලා. ඉතින් මම කරලම පැහැදිලිව මට තේරෙන නිසා තමයි පැය 6 තියන්න ඕන. අවල් වෙලාවත් මේ ක්ලයිමේට් එක අනුව ඒ දේවල් තමයි මම ඔයාලට පැහැදිලිව කියලා දෙන්නේ. මට කෝල් එකක් දෙන්න. මම ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් මගේ නම්බර් එකට 077 026 077 මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඕන දෙයක් කියලා දෙන්න. ඉතින් ඉතින් ටිකක් අපි බලමු කොහොමද අවසානයේ අවුට්පුට් එක ඔයාලට පේන්නේ කියලා. දැන් සීලර් එක ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. බලමු. Thank you. දැන් අපිට සීලර් තමයි ඇප්ලයි කරගන්න තියෙන්නේ. සීලර් එක ඇප්ලයි කරන්නේ 5000 පෑඩ්ස් වලින් මදින්න ඉස්සෙල්ලා මෙන්න මේ විදියට දැන් 3000 පෑඩ් එකකින් මැදලා ඉවර වෙලා මේ විදියට සීලර් එකක් තියෙනවා. ඒ සීලර් එක ඇප්ලයි කරගන්නවා. ඉස්සෙල්ලාම අපි කරේ densifier එක ඇප්ලයි කරලා පැය 12ක් විතර තියලා 400 800 1000 2000 3000 පෑඩ්ස් වලින් මැදලා මේ තත්ත්වයට ගත්තා. ඔයාලට දකින්න පුළුවන් දැන් හොඳ ෂයින් එකක් තියෙනවා. දැන් අපි සීලර් එක තමයි මේ ඇප්ලයි කරගත්තේ. මේ සීලර් එකෙන් පස්සේ 5000 පෑඩ් එකේ මැදලා 5000 පොලිෂින් පෑඩ් නෙමෙයි 5000 බෆින් පෑඩ් එකක් තියෙනවා. ඒකෙන් තමයි අපි බෆ් කරලා අවසන් කරන්නේ මේ process එක. හරි ඊළඟට අපි බලමු 5000 පෑඩ් එකකින් බෆ් කරාට පස්සේ කොහොමද තියෙන ලුක් එක කියලා. ඔන්න පැය 6කට පස්සේ ඒ කියන්නේ සීලර් එක ඇප්ලයි කරලා පැය 6කට පස්සේ දැන් 5000 බෆින් පෑඩ්ස් වලින් බෆ් කරන්න තමයි හදන්නේ. හරි අපි බලමු ඒ වැඩේත් කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ග්ලාස් එක වගේ ලස්සන වෙන හැටි. lifetime durability. ඉතින් ඔයාලටත් මේ වගේම ෆ්ලෝ එකක් ඔයාලගේ ගෙදරට හදා ගන්න ඕන නම් අපිට කතා කරන්න අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. කොහොමද මෙච්චර වෙලා අපි
ස්ටෙප් එකකින් ස්ටෙප් එකට බලන් හිටියා. මේක තමයි අවුට්පුට් එක. මේ විදිහටම ඔයාලටත් ගෙදර ඔයාලගේ පොළව සකස් කරගන්න අවශ්‍ය නම් අපිට කතා කරන්න. දිනයක් වෙන් කරගන්න. මෙච්චර වෙලා ඔයාලා මගේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටියට ගොඩක් ස්තුතියි. අපි තවත් දවසක ලස්සන වීඩියෝ එකක් එක්ක හම්බෙමු. සර්ණයි ඔයාලා ඔක්කොටම.